අපි පිළිගන්නවා රටකට ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් ඕන. ලෝකේ හැම රටකම මෙහෙමයි. අපි කියන්නේ නැහැ එහෙම මේකේ ත්‍රස්තවාදයේ සම්බන්ධ සුවිශේෂී පනතක් ඕනේ නැහැ. ඒක ඕන. හැබැයි ඒකෙන් ඒ ත්‍රස්තවාදයේ සම්බන්ධ සුවිශේෂී පනතේ දැන් මේ තියෙන ප්‍රතිත්‍රස්ත පනතේ ත්‍රස්තවාදියෙක් අත්තරංගුට ගත්ත ගමන් එයාගේ ළඟම ඉන්න ඥාතින්ට දැනුම් දෙන්න ඕන. ඊළඟ මානව හිමිකම් කොමිසමට දැනුම් දෙන්න ඕන. උසාවියට කියන්න ඕන. ඒකෝ ත්‍රස්තවාදියට හොඳ රැකවරණයක් මේකෙන් දීලා තියෙනවා. මේකේ අර ත්‍රස්තවාදය කියන එකට එහා ගිය සාමාන්‍ය ජන සමාජයේ අදහස් පළ කිරීමේ අයිතිය කොල්ලකන ප්‍රතිපාදන තියෙනවා වගන්ති තියෙනවා ජනාධිපතිවරයාට අතිශය විශාල බලයක් දීලා තියෙනවා ඒක අපි කියන්නේ ඒවා ඉවත් විය යුතුයි ඇත්ත ත්‍රස්තවාදයක් තියෙනවා නම් රටක ඒක පාලනය කරන්න විශේෂ නීති ඕනේ එහෙම නැහැ කියන මතේ අපි නැහැ හැබැයි මේකේ ත්‍රස්තවාදියෙක් ගත්තම නියම ත්‍රස්තවාදියෙක් ගත්තම ටක් ගාලා මානව හිමිකම් කොමිසමට කියන්න ඕන උසාවියට වාර්තා කරන්න ඕන ළඟම ඥාතියට දන්වන්න ඕන ඒ අතින් ත්‍රස්තවාදියාට සෑහෙන රැකවරණයක් දීලා තියෙනවා හැබැයි ත්‍රස්තවාදයට රුකුල් දෙනවායි කියන අර්ථකථනය පිට මාධ්‍ය ආයතන මාධ්‍ය වේදීන් ඕන කෙනෙකු ඉරි දාන්න පුළුවන් වීතියක් මෙතන ඇතිකල දෙනවා. අපි කියන්නේ ඒකයි නිවැරදි වෙන්න ඕනේ. ඒක නිවැරදි නොකර මේ පනත ගෙනාවොත් ඒකට විරුද්ධ විය යුතුයි සහ ඒක පරාජය කරන්න පාර්ලිමේන්තුව තුළ කටයුතු කළ යුතුයි කියන එක අපේ ස්ථාවරය.